හායි කොහොමද? ඉතින් අද මං ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලගේ ස්කින් එක ලස්සනට තියාගන්න පුළුවන්. ඕනම ස්කින් ටයිප් එකකට ගැලපෙන්න පාවිච්චි කරන්න පුළුවන්. ගෑනු ළමයින්ට වගේම පිරිමි ළමයින්ටත් පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ ඩේ ක්‍රීම් එකක් ගැන. ඉතින් මොකද ඩේ ක්‍රීම් එකක් මොයිස්චරයිසර් එකක් අපි අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕන අපේ මෝර්නිං ස්කින් කෙයාර් රුටීන් එකට, එහෙම නැත්නම් නයිට් ස්කින් කෙයාර් රුටීන් එකටත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මොයිස්චරයිසර් එකක් වගේ හොඳ ක්‍රීම් එකක් කියන්නේ අත්‍යවශ්‍යයි අපේ ස්කින් එක ලස්සනට තියාගන්න. ඉතින් මම පාවිච්චි කරන අපේ ගොඩක් හොඳ ඩේ ක්‍රීම් එකක් තමයි මෙන්න මේ ලව් ද සීක්‍රට් එකේ එන අපේ මෙන්න මේ ඩේ ක්‍රීම් එක. ඉතින් මේ ක්‍රීම් එක මං ඔයාලට ගාලා පෙන්නන්නම්. මේක ඉක්මනින් ඔයාගේ හමට මෙන්න මේ වගේ උරා ගන්නවා. මේක ගෑවට පස්සේ පාන් පිටි වගේ එහෙම හිටින්නේ කිසිම දෙයක් නෑ. ඔයාගේ හමට සමට ඉක්මනින් මේක හොඳින් උරා ගන්නවා මේ ඩේ ක්‍රීම් එක. ගෑනු ළමයින්ට පිරිමි ළමයින්ට දෙගොල්ලටම වයස් භේදයකින් තොරව මේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි ගොඩක් අය අහන දෙයක් තමයි සාමාන්‍යයෙන් මගේ අවුරුදු 15 16 17 මෙන්න මේ වගේ ළමයින්ට පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඩේ ක්‍රීම්. එහෙම නැත්නම් මොයිස්චරයිසර් ක්‍රීම්. එතකොට අපේ අනිවාර්යෙන් මෙන්න මේ ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට. මේකේ අන්තර්ගත වෙන්නේ විටමින් B3. එහෙම නැත්නම් අපි කියන නියසිනමයිඩ්, නයසිනමයිඩ් තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ. එතකොට ඔයාලගේ සමට අහිත කරන කිසිම රසායනික ද්‍රව්‍යයක් අන්තර්ගත වෙන්නේ නැහැ. ඒක 100%ක් වගකීමෙන් කියනවා. ඒකම කියන්න ඕන සාමාන්‍යයෙන් ඔයිලි ස්කින් තියෙන අයට, පිම්පල්ස්, ඇක්නි එන ස්කින් තියෙන අයට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් ස්කින් එක ඩේ ක්‍රීම් එකකින් අපි හැමෝම දන්නවා අපේ ස්කින් එක සුදු කර ගැනීමක් වෙන්නේ නැහැ. ස්කින් එක සුදු වීමක් වෙන්නේ නැහැ. ස්කින් එකට ග්ලෝ එකක් ලබා ගන්න පුළුවන් සහ අහිතකර UV කිරණ වලින් අපේ සම ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් ඩේ ක්‍රීම් එකෙන් ප්‍රධාන වශයෙන් කරන්නේ මෙන්න මේ දෙක තමයි. ඉතින් මේකේ සුවඳ ගැන කතා කරොත් එහෙම හරි මුදු සුවඳක් එන්නේ. ජැස්මින් වගේ හරිම මුදු සුවඳක් ඔයාලට එන්නේ. මේක ගාගෙන ඉන්න අමාරු නෑ. සහ ගෑවමත් අර ඔයාලට මම පෙන්නුවා වගේ ඉක්මනින් සමට හොඳින් උරා ගන්නවා. ක්‍රීම් එකක් ගාලාද ඉන්නේ කියලා හිතා ගන්න බෑ. ඒ වගේම මේ ඩේ ක්‍රීම් එක ඔයාලට ප්‍රයිමර් එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. මොයිස්චරයිසර් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් රාත්‍රියට වුණත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න අකමැති කෙනෙක් නම් ඔයාට උදෑසන සහ රාත්‍රී දෙකටම පාවිච්චි කරන්න පුළුවන් ගොඩක්ම ගොඩක් හොඳ ඩේ ක්‍රීම් එකක්. ඉතින් ඊට එහා කතා කරොත් එහෙම ගොඩාක් වෙලාවට ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක්ට වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේකේ සමට අහිත කරන කිසිම දෙයක් අන්තර්ගත වෙන්නෙත් නැහැ. විටමින් B3 අන්තර්ගත වෙන්නේ සාමාන්‍යයෙන් අඩුම මාත්‍රාවලින් තමයි අන්තර්ගත වෙන්නේ. ඒක නිසා ඔයාලට බය නැතුව සාමාන්‍යයෙන් ප්‍රෙග්නන්ට් කාලේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි නිර්දේශ කරන්නේ නැහැ ප්‍රෙග්නන්ට් අයට පාවිච්චි කරන්න කියලා. ඔයාගේ වෛද්‍යවරයාගේ උපදෙස් අනුව අපේ මේ නිෂ්පාදන පාවිච්චි කරන්න පුළුවන්. මොකද මම ඒ කාලෙදි පාවිච්චි කරා, කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. ඔයාලට 100%ක් වගකීමක් ඇතුව කියනවා. කිරි දෙන අම්මලට පාවිච්චි කරන්න පුළුවන්. බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදන. මොකද මේවල 100%ක් ඔයාලට මම වගකීම දීලා තමයි කතා කරන්නේ. සමට අහිත කරන කිසිම රසායනික ද්‍රව්‍යයක් අන්තර්ගත වෙන්නේ නැහැ. ඒකයි මං අර කලිනුත් කිව්වේ අවුරුදු 15 16 ළමයින්ට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට නිෂ්පාදන අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ලව් සීක්‍රට් කියලා කියන්නේ රජයේ ලියාපදිංචි ආයතනයක් සහ මගේ ලැබ් එකේ මගේ යටතේ හැදෙන නිෂ්පාදන මේවා මගේ අත්වලින් හැදෙන නිෂ්පාදන. ඉතින් මගේ අත් මට හරිම විශ්වාසයි. ඒක තමයි ඔයාලට ඒ විශ්වාසය තමයි මම දෙන්නේ. ඉතින් ස්කින් එක ග්ලෝ කරගන්න, ස්කින් එක අහිතකර UV කිරණ වලින් ආරක්ෂා කරගන්න හොඳ ඩේ ක්‍රීම් එකක් හොයනවා නම් මේක තමයි ඔයාලට පාවිච්චි කරන්න ඕනි හොඳම ඩේ ක්‍රීම් එක. මේක ඔයාලා ප්‍රයිස් එක මේක ග්‍රෑම් 20ක් එනවා. මේක ඩේ ක්‍රීම් එක වෙන්නේ 1500යි. ඔයාලට මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපැහැදිලි මොනා හරි තියෙනවා නම් ඊට එහා දැනගන්න මොනා හරි තියෙනවා නම් මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා. වැඩිදුර විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් අපේ ලොකු රේන්ජ් එකක් එනවා day cream, night cream, day body lotion, lip balm වර්ග, ෆේස් වොෂ් වර්ග මේ හැම දෙයක්ම ඔයාලට මම නිර්දේශ කරන්නේ ඔයාලගේ ස්කින් ටයිප් එකට සහ ස්කින් එකේ තියෙන ප්‍රශ්න අනුව. එතකොට තමයි ඔයාලට දීර්ඝකාලීන නිරෝගී ශක්තිමත් සමක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වැඩිදුර විස්තර ඔයාලට පුළුවන් මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ලබා ගන්න.